දින නියම කර සිදු කරන තාවකාලික පැවිද්ද ධර්මයට විනයට එකඟද නැත? කෙටිම පිළිතුර මොකද්ද? තාවකාලික පැවිද්ද ධර්මයට විනයට එකඟ නැත. ඇයි? අපි මහණ වෙනකොට ඉල්ලන්නේ පැවිද්ද කොහොමද? සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චි කරණත්තාය ඉමං කාසාවං ගහෙත්වා පබ්බාජේත මං භන්තේ අනුකම්පං උපාදාය. කවදාවත් ඒක ඉල්ලනවද? සබ්බ දුක්ඛ නිස්සරණ මාසයකට කියලා එහෙම ඉල්ලන්නේ නෑ. ඈ සබ්බ දුක්ඛ නිස්සරණ කාලිකං කාලයකට අවුරුද්දකට එහෙම ඉල්ලන්නේ නෑ. තේරුණා කියන්නේ සබ්බ දුක්ඛ නිස්සරණ සියලු දුකින් අත මිදෙන්න. මාසයක් දුකින් අත මිදෙන්න. ඈ නෝනා රට ගිහිල්ලා එනකන් තේරුණාද? එහෙම එකකට මහණ වෙන්න ඉල්ලන්න බෑ. ඔය එක්තරා කාලයක එක්තරා ස්වාමීන් වහන්සේ නමක් එක්ක මගේ හරි ද්වන්ද සටනක් ගියා. උන්වහන්සේ දාලා තියෙනවා Facebook එකේ ලිපියක් තාවකාලික පැවිද්ද පිළිබඳව මේ උනන්දු කරවීමට මිනිස්සුන්ට ලිපියක්. උන්වහන්සේගේ ස්ථානේ තාවකාලික පැවිද්ද කරනවා කියලා. මොකද්ද ඒකට අරගෙන තියෙන්නේ? සත්ත දින්න තේර අපදානය කියලා ආපදාන පාළියේ තියෙන මොකද්ද? එක කතාවක්. ආපදාන පාළිය කියන්නේ ත්‍රිපිටකයේ තියෙන, හරිද? ඛුද්දක නිකායේ ආපදාන පාළියේ තියෙන එක කතාවක් අරගෙන තියෙනවා භික්ෂුවගේ කතාවක්. සත්ත දින්න තේර අපදානය. ඒ කියන්නේ එක කෙනෙක් මහණ වෙලා දවස් 7කින් ගෙදර කට්ටිය කතා කරපු නිසා <coughs> ගෙදර කවුරුත් රැක ගන්න කෙනෙක් නෑ කියලා ගෙදර ගිහිල්ලා. සිවුරු ඇරලා ගෙදර ගිහිල්ලා. පස්සේ මම ඒකට ලිපියක් ලිව්වා. ඒ සත්ත දින්න තේරාපදානයේ යනු දිගටම පැවිදි වෙන්නට මහණ වූ භික්ෂුවක් ප්‍රශ්නයක් නිසා දින 7කින් සිවුරු හැර ගියා මිසක දින හතක් තුල සිවුරු හැර යන්නට පැවිදි වුණා නෙමෙයි. කතා දෙකක් නේ. දිගටම ඉන්න වෙලා දිගටම ඉන්න පැවිදි වෙලා හතෙන් යන එකයි දින 7කට පැවිදි වෙන එකයි දෙකක් නේ අම්මා. මට මේ හාමුදුරුවෝ කතා කරලා බැන්නනේ පළු යන්නේ. ඔබ වහන්සේට වස් කීයද කියලා බැන්න. මං කිව්වා හාමුදුරුවනේ වස් නෙමෙයි දවස් වුණත් කතාව ඇත්තනේ. ඒ සමග දෙන්නේ. මං කිව්වා හාමුදුරුවනේ ඉතින් වස් නෙමෙයි දවස් වුණත් මං කියන කතාව වැරදිද? ඇත්තනේ කතාව. හරිද? ඔබ වහන්සේට සමනුභාසන විනය කර්මය කරනවා කිව්වා. මං කිව්වා හාමුදුරුවනේ ෆෝන් වලින් සමනුභාසන විනය කර්මය කරන්න බෑ කියලා. සමනුභාසන විනය කර්මය සංඝයා විසින් තුන් වැරැද්දක් කරපු භික්ෂුවකට සංඝයා විසින් තුන් යලක් සංඝ මැදට කැඳවා අවවාද දී එයද පිළි නොගන්නේ නම් සංඝයා විසින් විනය කර්මයක් කරන්න ඕනේ. ඒකට සමනුභාසනය කියලා කියන්නේ. උන්වහන්සේ ඉතින් මං කොණ්ඩේ බැඳපු චීනෙක් කියලා. මං කොණ්ඩේ කපපු කිරිවත්තුඩුවේ. හරිද? ඊට පස්සේ කට වහගත්තා. හැබැයි තාමත් තාවකාලික පැවිදි ඒ තැන්වල කරනවා. කරනවා. ඉතින් එතකොට මම මේ කියන්නේ මේ ඒ කවුරුත් එක්කවත් හාමුදුරුවෝ එක්ක තරහකට නෙමෙයි. කාරණාව කියන්නේ මේක ශාසනානුලෝම නෑ. එතකොට කෙනෙක් කියන මොකද්ද? අනේ ඉතින් කවදාවත් පැවිදි වෙන්න බැරි කෙනෙකුට හොඳ අවස්ථාවක් නේ. ඉතින් තව කවදාවත් පැවිදි වෙන්න බැරි කෙනෙකුට හත්තලා මේ ඕකේ කරන්නේ දසසිල් සමාදන් වෙලා ඉන්න එකනේ. දැන් සාමණේරයා කියලා කියන්නේ අලුත් කෙහෙන් මලක් නෑ. මොකද්ද? ඉතින් ආරණ්‍යට ගිහිල්ලා ඔක්කොම අතහැරලා අභිනිෂ්ක්‍රමණය කළා දසසිල් සමාදන් වෙලා හිටපන්කෝ. ඉන්න සති දෙක හරි. වැඩේ තියෙන්නේ මොකක්ද දන්නවද? හරිද? අශ්වයා තුට්ටු දෙකට ගන්නත් ඕන. නේරංජනා ගඟට උඩින් පනින්නත් ඕන. ඒ කියන්නේ මුන්ට ගෙදර ගෑණිත් ඕන. මහණ වෙන්නත් ඕන. ඇයි? සතියක් විතර හරි හරි ෂෝක් වැඩේනේ. සතියක් විතර මහණ වෙලා ඉඳලා ආයෙ ගෙදර ගිහිල්ලා පෙන් කෙලිනවා. ළමයි හදනවා. විලි ලැජ්ජ නැතුව අතාරිනවා නම් ඒ කක්ක හැලි අතෑරපිය. අතෑරලා වර මේකට. හරිද? තායිලන්තේ කරන්නේ. තායිලන්තේ කට්ටිය ලිඳේ පැන්න කියලා අපි පයින්නද කියන්නේ? තායිලන්තේ නෙමෙයි, බුරුමේ නෙමෙයි, නියන නෙමෙයි. ග්‍රිල් එක වුණත් වැරදි නම් වැරදි. මං කියන කතාව තේරෙනවද? ආයි තායිලන්තේ කොලා කියලා අපි කරන්නේ. තායිලන්තේ කරන වැරද්ද අපි පෙන්නලා දෙන්න ඕන හරියට නම්. ථේරවාදී මුදුන්මල් කඩ බඳු මේ රටෙන් අපි කියනවා මොකද්ද මේක වැරදි..